අපි යනවා හතරවෙනි ගානට හතරවෙනි ගානේ තියෙනවා මෙන්න මෙහෙම එකක් පියාළඟ තිබූ මුදලින් හතරෙන් එකක් තම පුතුන් දෙදෙනා අතරේ සමසේ බෙදා දුන් විට එක් පුතෙකුට ලැබුණු මුදල රුපියල් 30ක් විය පියාළඟ මුලින් තිබූ මුදල කොපමණද මෙහෙම කියවද්දී ටිකක් හොළුව පැටලුණා වගේ වුණා නම් අපි මෙහෙම ගාන හදමු පියාළඟ තිබූ මුදල මම අඳගන්නම් කොටුවක් මේ තමයි පියාගේ ළඟ තිබුණු මුදල ඔන්න තාත්ත බෙදනවා බෙදනවා බෙදිල්ලක් හරියටම මේ මේ මුදල හතරකට හතරකට බෙදලා හතරෙන් එකක් නේ හතරෙන් එකක් කියන්නේ අපි බලමු හතරෙන් එකක් අඳුර කරලා හතරෙන් එකක් දෙනවා පුතුන් දෙදෙනාට එහෙනම් මේ තාත්තට ඉන්නව පුතු දෙන්නේ එහෙනම් පුතුන් දෙදෙනාට සමසේ බෙදලා දීලා එතකොට මෙන්න මම මේ දුන්න කොටස දෙකට බෙදනවා දෙකට බෙදලා එක පුතෙක්ගෙන් ගිහිල්ලා තට්ටු කරලා අහනවා ඔයාට කීයක් දුන්නද තාත්ත කියලා ඊට පස්සේ මේ පුතා කියනවා අපේ තාත්ත මට දුන්න රුපියල් 30ක් කියලා එහෙනම් රුපියල් 30ක් දැන් මට හරිම ලේසි අපි දන්නවා මේක 30 නම් මේකත් 30යි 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 60යි එහෙනම් හැටයි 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 හැටේ ඒව හතරක් අපි බලමු හැටේව හතරක් හරිම ලේසි කියමු කට්ටියම හතර වරක් බිංදුව බිංදුවයි හතර වරක් 6 24යි රුපියල් දෙන්නේ නැති වුණොත් ඒකත් වැරදි රුපියල් 240යි ලේසිම ලේසි